Hello everyone. දැන් සාමාන්‍යයෙන් අපේ ක්ලිනික් එක විවෘත කරලා තියෙන්නේ Monday to Saturday. කියන්නේ අපි දින 6ක් මෙතෙක් කල් කරා. නමුත් දැන් අපේ රජයේ ලියාපදිංචි වෛද්‍ය මධ්‍යස්ථානයකින්ද දින 7ෙම විවෘත කරන්න ඕන. ඉතින් ඇත්තටම අපි දැන් ලබන මාසෙ ඉඳලා ඉරිදත් විවෘතයි. උන්ට අපෙන් ඇවිල්ලා අපේ කෙසිටවීම සේවය සහ කෙස් අඩුවීම කෙස් සම්බන්ධ ඕන ප්‍රශ්නයකට අපි ඇවිල්ලා හම්බ වෙන්න පුළුවන්. අපි ඒ හමුවීමට කිසිම ආය කිරීමක් කරන්නේ නැහැ. කන්සල්ටේෂන් ෆීස් නැහැ. and ඇත්තටම කෙසිටවීම ගැන අපි කතා කරොත් සෆාය තාක්ෂණය කියන්නේ තුර්කියේ තියෙන හොඳම තාක්ෂණය ලංකාවේ තියෙන අපි සතු විතරයි. ඉතින් ඒකෙන් ඉතා ඝනකමට ඉතා අලංකාරව කෙස් කම බායත් ගන්න පුළුවන්. ඒක ස්ථිර විසඳුමක් වෙනවා. ඒකත් එක්කම කෙස් යන එකට අපි ට්‍රීට්මන්ට් කරනවා. ඒක නවත්තන්න Finasteride 0.25 බෙහෙත දෙනවා. ඒක අතම හරි මිල බෙහෙතක්. හැබැයි අපෙන් නොමිලේ හම්බ වෙන අපේ ක්ලයන්ට්ස් වලට මාසපතා for 6 months කරගන්න පුළුවන්. ඉතින් ඒ ට්‍රීට්මන්ට් එකට කියන්නේ ඔක්ස්ජෙට් කියලා. ඉතින් ඔයගොල්ලෝ කෙස් යන ප්‍රශ්නයක් තියෙනවා නේද? කියන්නේ කෙස් සිඳු වෙලා කෙස් හැලීමක් සිදු වෙනවා නම් නානකොට හුඟක් කෙස් ගැලවෙනවා වගේ තේරෙනවා නම් පීනනකොට ගැලවෙනවා නම් කොට්ටේ කෙස් වැටලා තියෙනවා නම් කෙස් දික් වෙන්නේ නැත්තම් අවිල හම්බ වෙන්න අපි ඒ ඔක්ස්ජෙට් ට්‍රීට්මන්ට් එක කළා දෙන්නම්. අපි දැන් ලබන මාසෙ දින 7 විවෘතයි. ඉතින් අපිට කෝල් එකක් දීලා වෙලාවක් අපෙන් කරගෙන එන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්